ඔනේදී යාළුවනේ විහාංශ මාධවත් එක්ක යනවා රයන් හම්බ වෙන්න. ඉතින් රයන් එච්චර හොඳ කෙනෙක් නෙවෙයි. ඒක පෙනුමෙන්ම තේරෙනවා. ඒක හොඳටම දැනුණ විහාංශටයි මාධවටයි. ඉතින් රයන් අමුතු විදියකට තමයි විහාංශ දිහා බැලුවේ. ඒක මාධවට හොඳටම තේරුණා කියලා ඔයාලට තේරෙන්න ඇති. ඉතින් යාළුවනේ දැන් විහාංශ කියනවා තරු මිනිට හරි විනිට හරි එන්න කියන හම්බ වෙන්න රයන්ව කියලා. ඔන්න එතකොට තමයි රයන් ගුටි ගන්නෙ එක්ක තරුමිනීගෙන් එක්ක විනුලිගෙන්. මොකද රයන් බලන බැල්මට නම් තරුමිනී විනුලි කැමති වෙන්නේ නැහැ. උදව්වක් ගන්න බලාපොරොත්තු වෙන ගොල්ලන්ට වෙන වෙන දේවල් බලාපොරොත්තු වෙනකොට කාටද තරහ යන්නේ නැත්තේ? ඉතින් තරුමිනීලා විනුලිලා කියන්නේ ඒ වගේ ජරා කෙල්ලෝ නෙමෙයි. අන්න ඒ නිසා අනිවාර්යයෙන්ම තරුමිනීගෙන් නැතත් විනුලිගෙන් නම් රයන්ට ගුටි කන්න වෙනවා.